ආයුබෝවන් සියලුම දෙනාට. ඔන්න ඉතින් පානදුර ක්ලාසික් බොයිස් සංගීත කණ්ඩායමේ වසර 30ක ඇනිවර්සරි එක සමරන ලස්සන කොන්සර්ට් එකක් ගැන මතක් කරන්න තමයි මේ වීඩියෝ එක දාන්නේ. ඉතින් භාතිය ඩි සිල්වා ප්‍රධාන පානදුර ක්ලාසික් බොයිස් අපේ Harmony of 17s show එක තියෙනවා පානදුර ජය ජය බීච් හොටෙල් පරිශ්‍රයේදී. ඉතින් ආරාධනා කරනවා මේ වීඩියෝ එක බලන ඕගොල්ලන්ට සහ ක්ලාසික් බොයිස් සංගීත කණ්ඩායමට ආදරය කරන ප්‍රේක්ෂක ඔබට එන්න කියලා අපිව බලන්න සහ විනෝද වෙන්න සතුටු වෙන්න කියාපුම දවසක් තමයි පෙබරවාරි 14 ආදරවන්තයන්ගේ දවස. ඉතින් එදිනට ඔන්න එනවා කලාකරුවන් රැසක්. දැන් මතක් කරන්න ඕනේ දයාන් විතාරණ, වර්නන් පෙරේරා, ගයාන් ගුණවර්ධන, රුවන් ශ්‍රීලාල්, නෙලූක විජේසූරිය, මිල්රොයි ධර්මරත්න, චාන්දනි හෙට්ටිආරච්චි, රජීව් සෙබස්තියන්, කේ සුජීවා. ඉතින් එන්න කියලා ආරාධනා කරනවා. ප්‍රවේශපත් එදින දොරටුවෙන් ගන්න පුළුවන්. ඉතින් ලොකේෂන් එක ගැන මතක් කරොත් පානදුර ජයි ජයි බීච් හොටෙල් පරිසරයේ තමයි තියෙන්නේ. ඉතින් ක්ලාසික් බොයිස් සංගීත කණ්ඩායමේ ගායක මම තිදස් හේසර. ඉතින් ආරාධනා කරනවා ඔයගොල්ලෝ හැමෝටම එන්න කියලා. ජය වේවා.